ඉතින් මම අද ඔයාලට නැවුම් රසවත් ගාලික් බ්‍රෙඩ් එහෙමත් නැත්නම් සුදුලුණු පාන් විනාඩි 7ක් වගේ සුළු කාලයකින් ගෙදරදීම ගොඩාක් රසට හදන හැටි අරගෙන ආවා. ඉතින් මේ සුදුලුණු පාන් වටේට ක්‍රිස්පි වෙට මැද මෙලෙක් වෙට බටරි සුදුලුණු රසට ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ සුදුලුණු පාන් ඔයාලා ගෙදරදීම හැදුවොත් ඔයාලට ආයෙත් සුදුලුණු පාන් කඩෙන් අරගන්න හිතෙන්නේ නැති වේවි. ඉතින් අපි මේ රස සුදුලුණු පාන් එහෙමත් නැත්නම් ගාලික් බ්‍රෙඩ් හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. ගාලික් බ්‍රෙඩ් හදන්න මේ වගේ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එකක් අරගෙන තියෙනවා. බටර් සුදුලුණු හීනියට කපලා අරගත්තා. ඒ වගේම පාස්ලි මම ඩ්‍රයි පාස්ලි ටිකක් අරගෙන තියෙනවා. ඔයාලට ෆ්‍රෙෂ් පාස්ලි තියෙනවා නම් ෆ්‍රෙෂ් පාස්ලි ටිකක් හීනියට කපලා අරගන්න. ඒ වගේම පාමසන් චීස් අරගෙන තියෙනවා. මම මේ පාමසන් චීස් එකෙන් ටිකක් ග්‍රේට් කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණය ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. පාමසන් චීස් එකෙන් කෝප කාලක් විතර ග්‍රේට් කර ගන්නවා. ඔයාලට ෆ්‍රෙෂ් පාමසන් චීස් තියෙනවා නම් මේ වගේ අරගෙන ග්‍රේට් කරගන්න. එහෙම නැතිනම් ග්‍රේට් කරලා තියෙන පාමසන් චීස් අරගන්න. බ්‍රෙඩ් නයිෆ් එකක් අරගෙන ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එක මෙන්න මේ විදිහට දිග අතට දෙකට වෙන් කරනවා. මේ වගේ දිග අතට දෙකට කපලා ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එක කොටස් දෙකකට වෙන් කර ගන්නවා. මීඩියම් සයිස් සෝස් පෑන් එකකට බටර් ටික එකතු කරනවා. මෙන්න මේ වගේ මීඩියම් හීට් එකේ බටර් ටික මෙල්ට් කරනවා. බටර් ටික මේ වගේ මෙල්ට් වෙගෙන එනකොට සුදුලුණු එකතු කරනවා. මේ වගේ පෙන දාලා සුදුලුණු ටික එන්තුන දාගෙන එනකොට ලිප ඕෆ් කරනවා. මෙල්ටඩ් බටර් ටික මේ වගේ රස්නේ තියෙද්දිම පාස්ලි ටික එකතු කරනවා. පාස්ලි ටික මෙල්ටඩ් බටර් සුදුලුණු එක්කලා හොඳින් මිශ්‍ර කරනවා. සුදුලුණු පාස්ලි මෙල්ටඩ් බටර් මිශ්‍රණය දෙකට කපපු ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එකේ හොඳින් තවරනවා. ෆ්‍රෙෂ්ලි ග්‍රේට් කරපු පාමසන් චීස් උඩින් ඉහෙනවා. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 5ක් බේක් කරලා ඉවර වෙලා බ්‍රොයිල් එක දාලා ඉවරලා උඩ රන්වන් පාට වෙනකන් විනාඩි 2ක් විතර තියනවා. ඉතින් මේ වගේ වටේ ක්‍රිස්පි වට මැද මෘදු මෙලෙක් බටරි ගාලිකි රසට ඔයාලට ගාලික් බ්‍රෙඩ් එකක් විනාඩි 7ක් වගේ සුළු කාලයකින් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ ගාලික් බ්‍රෙඩ් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.
ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.